දියුණුවට අත්‍යවශ්‍ය වෙන්නේ ඒ දියුණුව පතන මිනිස්සු විතරයි. ඒක නොපතන මිනිස්සු දියුණුවට අත්‍යවශ්‍ය නෑ. ඒ නිසා ගල් ගහන අයට ගල් ගහන්න දෙන්න. කාගෙන මේ දුර තරණය කරන්න. ඔයාලා ඔයාලගේ ජීවිතේ එක සීමාවකට එහායින් උඩට ගියාට පස්සේ ඔය ගහන ගල් ආයෙ වදින්නේ නෑ. බාගෙ මිනිස්සුන්ට ඔයාලා වට්ටන්න බෑ. ඒ නිසා මේ කාලේ මහන්සි වෙන්න තියෙනවා නම් කාගෙන මහන්සි වෙන්න ඔය එක එක වචන වලට උඹට බෑ, උඹට කවද්ද පුළුවන්, උඹලා කොයි කාලෙද මේවා කරන්නේ, අන්න ඒ වගේ කුඩු කේඩු වචන වලට ජීවිතේ වැටෙන්න දෙන්න එපා. එක දවසක උඩටම ගියාම ඔයාලට තේරෙයි මේ පල්ලෙහා ඉඳන් මේ ගල් ගහන කට්ටිය නිකන් ඒගොල්ලෝ සෙල්ලම් කරනවා ඒ ගතියක්. හේතුව දන්නවද? ගහන ගල් ආයෙම වැටෙන්නේ එයාලගේ ඔළුවටම තමයි. ඔයාලා ඊට උඩට ඇවිත් බය වෙන දෙයක් නෑ. ඒ නිසා කාගෙන උඩටම යන්න. මැද රැඳෙන්න එපා. තමත් හිත වේවි හැඟීමකින් රැස් කරන් අඩවල් ආශිර්වාද ලත් මේ ආත්මේ ජීවත් වෙවි තවකල් මා නිසා ගැලූ කඳුළු සිනාවන්ට හරවන් ආලෝකේ කරා යමි අන්ධකාරය පරදන් ආදරේ මැදින් ගෙවෙද්දි සුස්තිමත් දවසක් යන ගමන් ඉන්නේ මං හැරෙන්න බැරි ගමනක් කවුරුත් නැති අමුතු පාරක මම විතරක් මං දැක්ක අහංකාර හීන තාමත් මට හිතවත් තුන පිටක උර හිසට උඩින් බලන්න හැරි අතීතය ප්‍රහේලිකාවක් විසඳ ගන්න බැරි වෙච්ච දේවල් ගැන තවත් ඉන්න බෑ තැවි තැවි අනාගතේට හීන ඉලක්ක සෑහෙන වැඩි දැවි දැවි හුළඟේ පාවී ඈතට ඇදී ඈත් වී යන වසානේ පස්සෙන් වසන්තයක් ඇවිත් පන්ති ජාති වර්ණ ආගම් පක්ෂයන් පැති නැති සුන්දර ලොවක් ඇත මා වටාම ඇවි තැලීම් වැටීම් නොලැබීම් වැරදීම් මැදින් වැටි වැටි නැගිටීමයි මිනියෙක්ගේ හැටි සැනසීමේ දොර ඇරුණේ ඈත් වෙද්දි බැඳීම් පරිසරය ආත්මය අතරේ දැන් නැගැටී ගැලූ කඳුළු සිනාවන්ට හරවන් ආලෝකේ කරා යමි අන්ධකාරය පරදන් ආදරේ මැදින් ගෙවෙද්දි සුස්තිමත් දවසක් යන ගමන් ඉන්නේ මං හැරෙන්න බැරි ගමනක් කවුරු.